මං හිතන්නේ සංගීතය. සංගීතය ගැන කතා කරනකොට අපිට එක එක දේවල් මතක් වෙනවා. ඔබට ඒ බොහොමයක් අතරින් එක දෙයක් මතක් කරන්නයි මේ හදන්නේ. මොකද්ද දන්නවද? දැන් අපේ රටෙන් සංගීතය තියෙනවා. වෙන රටවල් වල මහා සාගරයක් වගේ සංගීතය තියෙනවා. දැන් මේවා ගලාගෙන එනවා. මෙහෙන් එහාට ගලාගෙන යනවා. ඒ වගේ නොයෙක් විපර්යාසයන් සිද්ධ වෙනවා. දැන් එහෙම වෙච්ච එක විපර්යාසයක් නේ. මං හිතන්නේ ඉතියෝපියාව ගැන ඔබ අහලා තියෙනවා. ඉතියෝපියාවේ තියෙන මහා ඒ සාගරය මෙහාට හරවගෙන ආපු තවත් එක්තරා වීරෝදාර චරිතයක්. හැබැයි මතක් කරගන්න ඕනේ මෙයා මේ රටේ කෙනෙක්. මීට අවුරුදු 3කට 4කට වගේ කලින් එහෙ සූරාගෙන ආපු කෙනෙක්. බලමු ඇත්ත තත්ත්වය ස්වභාවය මොකද්ද කියලා. මං හිතන්නේ අපිට මේ වාගේ ස්වර නාද මාලාත් එක්ක ඉදිරියට යන්න පුළුවන්. අපි බලමු එයාත් එක්ක කතා කරලා. මං හිතන්නේ ඔබට පෙර මතක ඇති, ඒ මතකය අවදි කළොත් දැන් ඔබට මතක නැතුව ඇති. හොඳයි. අපි කැමති ඔබතුමාගේ නමත් එක්ක මේ විස්තර ආදී සුළු ටිකක් කතා කරන්න. මම නම දේව පහත්. දේව පහත. ශ්‍රී ලංකාවේ තමයි බෝන් එක. බෝන් එක ශ්‍රී ලංකා. සවන් වන් වල. සවන් වන්. 71. 71. 71 නම බෝන් වුණේ. ඊට පස්සේ අපි වැඩිදුර අධ්‍යාපනය සඳහා ඇතියොපියා ගියා. එතියොපියා. අර කන ඇතියොපියා. Sinhala language is a broke up. I have got an Sinhala. ඒ කියන්නේ මේ කැඩුණු. හෑ ඔව්, yes. Yes. අර ඉචි කතායි. ඔව් වයසින් වෝල්ඩ් ලිටල් භාෂා. ලිටල් භාෂා. ඒ කියන්නේ ඒ රටේ විතරක් නෙමෙයි සංගීතය තියෙන්නේ. Yes. එතකොට දැන් මේ ඔබ මේ තත්ත්වය කොහොමද පෙරළි කාර්යයක් බවට පත් කරගන්නේ? අර this tribal song, primitive song is also developed in Asante Jagate. Oh, there's one song, this song. Oh, a song is developed is our country song and Ethiopia country song and it's මට දැනුණ විදියට නම් මේ අපේ රටේ දේවල් මං හිතන්නේ කිසියම් විදියකට වෙනස් කිරීමකට ලක් කරලා තියෙන රාග මාලාවේ ඒක අපි නිකන් යන්තම් ඇහෙනවා. හුරු පුරුදු සිංහල වගේ හඬක් ඇහෙනවා. නමුත් ඒ ඇත්තේ වෙන වෙන දේවල් එකට එක්රැස් කිරීම මං හිතන්නේ ඔබේ පැරණි කාර්යය. Video මාහට ගියා. What song is a go? This is lesson this. Baba de Belenga, Baba de Belenga, අර දුක්දබ කුමංගා, අසදිනු where going to country is. Oh, මං දැන් ඔබට මතක ඇති ඒ ගීත ඛණ්ඩය ඇහෙනකොට මොනවද මේ කියන්නේ කියලා. මේ තත්ත්වයට අපි අද ඇවිල්ලා තියෙනවා. මං හිතන්නේ මේක නිකම්ම නිකන් ආපු ගමනක් නෙමෙයි. මේ යුග පෙරළියක්. මේක ඇති කරන්න ගත්ත උත්සාහයේ ප්‍රතිඵල තමයි මේ තියෙන්නේ. ඉතින් ඉස්සරහට තව මොනවා වෙයිද කියලා අපිට හිතා ගන්න බැරි තරමට මේක ගොඩනගාගෙන යනවා. මං දැන් ඒ ගැන ඔබ තව හිතනවා මම හිතා. Problem. මේ country problem. අර මං කියන්නේ එක song එක Ethiopia primitive song. හා හා හා. Sorry? ඒ වලම සලයි. ඒ තමයි primary is දැන් is ඒ country කියන්නේ ඉතියෝ. It's a primitive song. දැන් අපි මං හිතන්නේ අපේ රටේ නාදමාලා මුසු වුණු අවස්ථාවක් තමයි මේ ඉතියෝපියන් මේ හිප් හොප් සංගීතයත් එක්ක. අපිට හිප් හොප් සංගීතයක් කෙලින්ම අහන්න බැරිද? ඔව්. හොඳයි අපි අවස්ථාව බලමු. The silent song. නිහඬ ගීත. නිහඬ. මං හිතන්නේ අර ගොරහැඩි මහා ශබ්ද නගන අපේ රටේ තියෙන මේ කන් පලාගෙන යන කන් බීරි කරන ගීත වලට වඩා මේ ඉතියෝපියන් ගීතවල හරයක් තියෙනවා කියන එක මං හිතන්නේ අපිට වඩා අවුරුදු 5ක් විතර ඈ. හොඳයි. එහෙමනම් ඉතින් තවත් අපිට කාලය තියෙනවා. ඔව් ඔව් යන්න ඕනේ. Mic එක so okay. So even I will go go. හරි. හොඳයි. සංගීතය කුමක්ද? සංගීතයට වෙලා තියෙන්නේ මොකද්ද? මේ මොනවද? මේ කවුද? ඇයි මෙහෙම වෙන්නේ කියන එක ගැන මීට වඩා හොඳට තවත් අපිට දැනගන්නට අවස්ථාව ලැබෙනවා. ඉතින් ඔබත් සමග අපි සමුගන්නවා. මගේ වාද්‍ය ගායක.